ඔයාගේ එක්ස්ටත් මෙන්න මේ වගේ දෙයක් කියන්න පුළුවන් වුණා කියනවද? අනේ උඹට හිතක් පපුවක් නැද්ද? ඒ කෙල්ලට හොරේ මාට්ටු වෙනකොට එතන මියුසික් චේන්ජ් කරන විදිය මාර ලස්සනයි. මම මේ අවුරුද්දට ආපු ලස්සනම සින්දුවක් මේක ශශිකා නිසංසලාගේ. මාට්ටු වුණා කොල්ලට, සෝරි කෙල්ලට. එතන ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් බලන්න කට්ටියගේ. කෙල්ලට කුඩේ මතක් වෙනවා ගන්න. අයිති මොකටද අනේ රෙද්ද. මියුසික් වලට මාර ලස්සන කුඩේ කරනවා ආයි බලන්න. රෙද්ද. මාර ගතියා හැමදේම හිතලා හදපු සින්දුවක්. පර්ෆෙක්ට්..